ඔයාගේ PC එකත් bottleneckද? මොකක්ද මේ bottleneck කියන්නේ? කතා කරමු අපි ඒ ගැන. අපි යමු වීඩියෝ එකට. Stained by a brand new video of AI Tech LK. ඉතින් වෙල්කම් කියලා පිළිගන්නවා. ඉතින් එයාට ඉතින් ගෙන තවත් brand new වීඩියෝ එකකට. ඉතින් වීඩියෝ එක හොස්ට් කරන මම Amdboy. ඉතින් මොකක්ද මේ bottleneck කියන්නේ? මොකද්ද PC එක bottleneck වෙනවා කියන්නේ? බෝතලයක් කොහොමද PC එකට සම්බන්ධ වුනේ? මෙතන බෝතලයක් කතාවක් නෙමෙයි. මෙතන තියෙන්නේ bottleneck වෙනවා කියන්නේ ඔය system components වල එක component එකක් හින්දා ඔයාගේ performance අඩු වෙන එක. ඒ කියන්නේ මොකක්ද? ඒ කියන්නේ ඔයාගේ system components එක main device එකට බලපාන RAM එක, processor එක, display එක, graphics card එක එහෙම නැත්නම් VGA එක වගේ දේවල්. ඉතින් ඔයාලා device එක උඩරිම performance ගන්න ඕන නම් මේ set එක අනිවාර්යෙන්ම එකට එක ගැලපෙන්න ඕනේ. මේ set එක හොඳ මේවාද දාන්න තියෙන උඩරිම මේවාද කියන එක නෙමෙයි වැදගත්. තියෙන පොඩි දේවල් ටික හරියට එකට එකක් ගැලපෙන්න ඕනේ. ඔයා හිතන්නකො සාමාන්‍යයෙන් low processor එකකුයි low resolution screen එකකුයි හොඳ VGA එකක් තියෙන PC එක තියෙනවනේ. එතකොට VGA එකට performance කරන්න පුළුවන් උඩරිම performance එක දෙන්න බැරි වෙනවා. මොකද යාගේ performance වලට processor එක මදි. ඉතින් ඒ වගේ දේවල් නිසා ඔයාගේ system එකේ හොඳ VGA එකක් තිබ්බත් ඔයාගේ performance අඩු වෙනවා. ඉතින් අර පොඩි processor එකකින්. ඉතින් ඒ වගේ දෙයක් වෙනවම තමයි අනිවාර්යෙන් PC එක bottleneck වෙලා තියෙන්නේ. ඉතින් ආසයිද ඔයාගේ PC එක bottleneck වෙලාද කියලා දැනගන්න. අනිවාර්යෙන්ම දැනගමු. එන්ද වගේ යන්න ඔයගොල්ලෝ Google එකට Google එකට ගිහලා type කරන්න pcbuild.com bottleneck calculator කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ links ටිකක් suggest වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේක තමයි select කරන්න ඕනේ https pcbuild.com යටතේ තියෙන bottleneck calculator එක. ඕගොල්ලන්ට ඊට පස්සේ මෙන්න මේ වගේ home page එක බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයගොල්ලෝ මෙතන bottleneck ද කියලා දැනගන්න ඕගොල්ලෝ ඔයාගේ device එකේ තියෙන hardwares ටික දැනගෙන ඉන්න ඕනේ. ඉතින් ඒ list එකට processor එක, graphics card එක, screen resolution එක වගේ දේවල් ටික අයිති වෙනවා. ඉතින් මම මෙතන දාගෙන තියෙනවා මගේ processor එක, graphics card එක, screen resolution එක වගේ දේවල් ටික. ඉතින් මේ දේවල් ටික තමයි මගේ තියෙන්නේ laptop එකේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනින් තෝරගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ දේවල් ටිකත්. ඔයගොල්ලෝ හරියටම ඔයගොල්ලන්ගේ processor එක දැනගෙන ඒවා search කරලා මෙතනින් select කරගන්න පුළුවන්. graphics card, screen resolution වගේ දේවලුත් ඒ විදිහටම ඔයගොල්ලන්ට select කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ ඔයගොල්ලන්ගේ hardware ටික select කරගත්තට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් red button එකක් තියෙනවා process to calculations කියලා. ඉතින් මම බටන් එක click කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ load වෙන page එක පල්ලෙහාට යනකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ PC එක කොච්චර bottleneck වෙලාද කියලා. මගේ PC එක නම් 85.7ක් bottleneck වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම පල්ලෙහාට යනකොට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලන්ගේ bottleneck වෙලා තියෙන මොන part එකද? ඔයාලා bottleneck වෙලා තියෙන්නේ මොකක් හින්දාද? ඒ වගේ දේවල් ටික බලා ගන්න පුළුවන්. දැන් මෙතන මගේ නම් example එකකට ගත්තාම මගේ graphics card එක bottleneck වෙලා තියෙනවා. ඒ කියන්නේ මගේ processor එකේ හැටියට graphics card එක මදි කියලා තමයි කියන්නේ. ඉතින් ඒ වගේම theory එක පල්ලෙහාට යනකොට ඔයාලන්ට solutions බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මට නම් පේනන්නේ මේක upgrade කරන්න ඕනේ කියලා. ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට ගියන් බලා ගන්න පුළුවන් reducing the bottleneck by changing the screen resolution. ඒ කියන්නේ ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් ඒගොල්ලෝ ප්‍රධාන විදිහට දෙනවා අපිට ඔයගලන්ගේ PC එක bottleneck කියලා තියෙන graphic card එක processor එකේ හැටියට graphic card එක මදි හින්දා කියලා ඒගොල්ලෝ කියන ඒ උනන්ට පල්ලෙහාට යනකොට ආඩ බලා ගන්න පුළුවන් ඒගොල්ලෝ වෙන වෙන options වලින් bottleneck එක අඩු කරගන්න ක්‍රම දීලා තියෙනවා. ඉතින් ඒ වගේම තව ටිකක් පල්ලෙහාට යනකොට ඔයගලන්ට මෙතන average ඒ විදිහට බලා ගන්න පුළුවන් ඒගොල්ලෝ ලස්සනට ඒවා විස්තර කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා bottleneck කියලා තියෙන part එක. ඒ කියන්නේ bottleneck එක අඩු කරගන්න ඔයාලා upgrade කරන්න ඕන part එකත් ඒගොල්ලෝ websites වලින් අපිට පෙන්වලා දීලා තියෙනවා මේ දේවල් ටික තමයි දාන්න ඕනේ ඔයාලම. දැන් මගේ bottleneck කියලා තියෙන graphics card එකකින් ඒගොල්ලෝ හොඳ graphics card ටිකක් මට recommend කරලා තියෙනවා. මේ ටික මේ වගේ එකක් ගන්න කියලා තෝරලා. ඉතින් ඒ වගේ ඔයාගේ bottleneck කියලා තියෙන part එක දැනගන්න ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලා ගන්න PC එක කොච්චරක් 100 කොච්චරක් bottleneckද කියලා. ඉතින් මං රෙකමන්ඩ් කරනවා මේ bottleneck වෙලා තියෙනවා නම් අනිවාර්යයෙන් ඔයගොල්ලන් PC එක ඔයගොල්ලන්ගේ PC එකේ game play කරනවා නම් editing කරනවා නම් Photoshop Premiere Pro වගේ high performance required කරන softwares run කරනවා නම් ඔයගොල්ලන්ගේ සාමාන්‍යයෙන් FPS drops වෙනවා නම් crash වෙනවා නම් ඒ වගේ දේවල් වල ගොඩාක්ම 80%ක්ම බලපාන bottleneck වෙලා නම් ඔයගොල්ලන්ගේ PC එක. ඉතින් අනිවාර්යයෙන් ඔයගොල්ලන්ගේ PC එක bottleneck වෙලා නම් එක කම්පෝනන්ට් එකක් හින්දා PC එකම bottleneck වෙන්න දෙන්න එපා. අනිවාර්යෙන් ඒ කම්පෝනන්ට් එක විතරක් අප්ඩේට් කරගන්න. ඉතින් මම හිතනවා ගොඩක් අය දන්නේ නැහැ තමන්ගේ PC එක
අනිවාරෙන් දන්න තමගේ පිසි මොක්හරි අප්ඩේටක් කරන්න ඕන මේ ලක්ගේ අඩු කරගන්න වනට මොකක්ද අප්ඩේට් කරන සමහරු දැන් හොඳ පොසෙ එකක් තියාගෙන ඔල අප්ඩේට් කරන ග්‍රෆික්ස් කාඩ් ගෙනට තව හොඳ ප්‍රසය අදදාන වැඩක් කියන නෑ ග්‍රෆික්ස් කාඩ් බොඩ්ලෙක් කියලා හිද ඉතින් ඒවාගේ දේවල්ලට ඔගොලන් අනිවාරෙන් කම්පියට අප්ඩේට් එකට යන්න හිතාගෙනන්නවන අනිවාරෙන් ඔගලන් මේ විඩිය වැදගත්වෙනවා මොද ඔගලන් අප්ඩේට් කරනට මොන්න පාට්ක ගෙන පොඩි අඩියක් ගන්න මේ බොල්නෙක් කැල්ගුලට එක ගොඩක් ප්‍රෝජනත් වෙනවා ඉතින් මොකද මේ බොටල්නෙක් කියන අනිවාරෙන් ඉතින් ගොඩක් හොට බොටල්නෙක් කියන මොකක්ද කියන මොකද බෝතලයක සින්න පිස එකක් තින්න කියලා ඉතින් අද කතා කර ඒ ගැන වීඩියක යස්පුල්ල අනිවරෙන් යාලුන්ට ෂෑ කරන්න සබස්ක්‍රයිබ් කරන්න අනිවර නොටිකේෂන් එක නිබල් කරනයන් තවත් මේ බ්‍රෑන්් විඩියගෙන් ඉක්මටම සෙට්ටම